How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ටම මගේ අලුත්ම අලුත් පාඩම අරන් ආවා. ඔන්න අද දවසෙත්. ඉතින් අදත් අපිට තියෙන්නේ අලුත්ම අලුත් වාක්‍ය තුනක් ඉගෙන ගන්න. ඉතින් මේව කරනවා නම් මගේ මුල්ම පාඩම් ටික මේ පාඩම් මාලාවේ මුල ඉඳන් එන්න ඕනේ. මුල්ම පාඩම් ටික හරියට බලන් එන්න ඕනේ. ඉතින් ඔය දේවල් ටික හරියටම කරන්න ඕනේ. ඉතින් ඔය පණිවිඩය දුන්නේ අද එකතු වෙන මගේ අලුත්ම අලුත් යාළුවන්ට. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතනය ගෙදරින් උගන්වන්න ඕන නම් මගේ නංගි කරන channel එක තියෙනවා. Real Start Kids ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනය තමන්ටම ගෙදරින් දන්න විදිහට උගන්වන්න පුළුවන්. ඒ channel එකෙන් ඒ හැම දෙයක්ම කියලා දෙනවා. ඉතින් ඔය මතක් කිරීම කරේ මගේ හැම යාළුවෙක්ටම. ඉතින් ඒ වගේම තමන්ගේ දරුවා අපුස සාමාන්‍ය පෙළ හදාරන කෙනෙක් නම් අපුස උසස් පෙළ හදාරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ගණන් කියන දේ ඕනේ. ඒ වගේම ICT කියන විෂය ඕනේ. ඉතින් ඔන්න ඔය විෂයන් දෙකම ආවරණය වෙන ලෙස මගේ සහෝදරෙක් හදලා තිනවා තව channel එකක්. ඒ channel එකටත් යන knowledge hub. මම ඒ හැමදේම පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් ඒ channel එකට ගිහිල්ලා තමන්ට වගේම තමන්ගේ අපුස සාමාන්‍ය පෙළ උසස් පෙළ කරන දරුවන්ට අනිවාර්යයෙන්ම මේ ගණන් විෂය ඒ වගේම ICT ඒ කියන්නේ තොරතුරු තාක්ෂණ විෂය අනිවාර්යයෙන්ම මුලින් ඉඳන් ඉගෙන ගන්න පුළුවන්. හරි පැහැදිලිව කරලා තියෙනවා. යන්න ඒ channel එකට. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම ඒ වගේම මගේ දුවල පුතාලට ඒ වගේම මගේ දුවල පුතාලගේ දෙමව්පියොන්ට. ඉතින් ওই ටික ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන්ම ගොඩක් වැදගත්. මොකද ඉගෙන ගන්න දේවල් අපි හැම වෙලාවෙම කියන්න ඕනේ. කොහොමද ඉගෙන ගන්නෙ? මොනවද බලන්න ඕනේ? මොනවද කරන්න ඕනේ? ඉතින් ඒ හින්දායි මම මේ හැම දෙයක්ම කියන්නේ. ඉතින් එහෙනම් ඔන්න ඔය දේවල් ටික හොඳටම ඔළුවේ තියාගන්න. දැන් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය තුනත් එක්ක එකතු වෙන්න. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ අල්ලස් කොමිසමේ නිලධාරීන් විසින් කෙකටියාපුර පොලිස් ස්ථානාධිපතිවරයාට අල්ලස් දීමට තැත් කිරීම සම්බන්ධයෙන් සැකකරුවන් දෙදෙනෙක් අත්අඩංගුවට ගෙන තිබේ. කොහොමද මේ වගේ එකක් කියන්නේ? ඉතින් මේකේ තියෙන අමාරුචර පොඩ්ඩක් බලන්නකෝ. අල්ලස් කොමිසමේ නිලධාරීන් කියන එක පොලිස් ස්ථානාධිපතිවරයා අල්ලස් දෙනවා. තව මොනවද තියෙන්නේ? සැකකරුවන් දෙදෙනෙක් ඒක නම් දන්නවා. අත්අඩංගුවට ගන්නවා. අපි බලමු මේවා කොහොමද කියන්නේ කියලා. right bribery commission ඒ කියන්නේ අල්ලස් කොමිසම කියන එක. bribery commission officials කියන්නේ නිලධාරීන් කියන අදහස. අත්අඩංගුවට ගන්නවා. arrest කරනවා කියන අත්අඩංගුවට ගන්නවා කියන අදහස. සැකකරුවන් suspects right සැකකරුවන් දෙදෙනෙක් two suspects උත්සාහ කිරීමට තැත් කරනවා attempt හරි අන්න ඒ විදිහට තමයි කියන්නේ attempt අල්ලස් දෙනවා bribe අල්ලස් දෙනවා ස්ථානාධිපති පොලිස් ස්ථානාධිපතිවරයාට කියන්නේ මොකද්ද OIC right ඉතින් මම හිතනවා දැන් ඔය වචන ටික හොඳට මොළුවට එන්නේ නැති කොහොමද වාක්‍ය හැදෙන්නේ කියලා බලමු එක්සරයක් බලමු ආපහු සිංහල වාක්‍ය මොකද්ද කියලා අල්ලස් කොමිසමේ නිලධාරීන් විසින් කෙකටියාපුර පොලිස් ස්ථානාධිපතිවරයාට අල්ලස් දීමට තැත් කිරීම සම්බන්ධයෙන් සැකකරුවන් දෙදෙනෙක් අත්අඩංගුවට අරන් තියනලු අත්අඩංගුවට ගෙන තිබේ කොහොමද කියන්නේ the bribery commission officials have arrested කාවද two suspects මොකක් සම්බන්ධද for සඳහා කියන අදහස මේක සම්බන්ධයෙන් for මොකක් සම්බන්ධද මොනව කරන්න ගිහිල්ලාද for attempting උත්සාහ කිරීම තැත් කිරීම සම්බන්ධයෙන් මොකකටද මේ උත්සාහ කරන්නේ for attempting to bribe අල්ලස් දීමට උත්සාහ කිරීම සම්බන්ධයෙන් for attempting to bribe the කාටද the කෙකටියාපුර police මම හිතනකො හොඳටම තේරෙන්නේ නැති කියලා ගොඩක් සරල වාක්‍යයක් දිගයි හැබැයි මේක ගොඩක් සරලයි හරියට ඉගෙන ගත්තොත් බලන්න the bribery commission officials have arrested two suspects for attempting to bribe the කෙකටියාපුර police OIC තේරුණා නේද ඉතින් ඔන්නෝක තමයි මේක ඉගෙන ගන්න තියෙන්නේ මේ වාක්‍ය දිගයි නමුත් අර හරියට මේක ඉගෙන ගන්න ප්‍රැක්ටිස් කරන්න කොහොමද මෙන්න මේගොල්ලෝ අත්අඩංගුවට අරන් තියනවා කවුද අත්අඩංගුවට ගත්තේ the bribery commission officials අන්න නිලධාරීන් තමයි කාවද අත්අඩංගුවට ගත්තේ arrested two suspects සැකකරුවන් දෙදෙනෙක්
මොනෝ සඳහාද මොකක් සම්බන්ධයේද මේ for කියන එක දාන්න පුළුවන් for attempting ඒ කියන්නේ මේ උත්සාහ කිරීම සම්බන්ධයෙන් attempting මොකක් උත්සාහ කිරීම සම්බන්ධයෙන්ද මොනව කරන්න ගිහිල්ලාද to bribe the කිකටියාපුර police or IC ඒ කියන්නේ bribe කරන්න ගිහින් අල්ලස් දෙන්න ගිහින් තේරුණා නේද අන්න අල්ලස් දීමට තැත් කිරීම අල්ලස් දීමට උත්සාහ කිරීම සම්බන්ධයෙන් සැකකරුවන් දෙදෙනෙක් අත්අඩංගුවට අරන් තියනවලු කවුද අරන් තියෙන්නේ අල්ලස් කොමිසමෙන් නිලධාරීන් විසින් මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු එහෙනම් ඊළඟ එක මොකක්ද කියලා ඊළඟට තියෙන්නේ මේ සම්බන්ධයෙන් සුපරීක්ෂාකාරී වන ලෙස දෙපාර්තමේන්තුව නාවික හා දීවර ප්‍රජාවගෙන් ඉල්ලා සිටියා. ඒ කියන්නේ මොනවා හරි මේ කුණාටුවක් වෙන්න පුළුවන්, ලොකු හුළඟක් වෙන්න පුළුවන්, ලොකු වැස්සක් වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඉතින් මෙන්න මෙහෙම ඉල්ලන දෙපාර්තමේන්තුව, කාලගුණ දෙපාර්තමේන්තුව. ඉතින් මෙහෙම දෙපාර්තමේන්තුව ඉල්ලා සිටියලු. කොහොමද කියන්නේ? බලන්නකෝ. The department දෙපාර්තමේන්තුව මුලින්ම අපි අමාරු වචන ටික බලමු මේකේ මොනවද අපිට ඉගෙන ගන්න තියෙන වචන ටික කියලා. The department සුපරීක්ෂාකාරී වෙනවා කොහොමද කියන්නේ විජිලන්ට් අන්න ඒක ඉගෙන ගන්න නාවික naval දීවර ප්‍රජාවගෙන් කොහොමද කියන්නේ fishing communities ඉල්ලා සිටිනවා ඉල්ලනවා කියන්නේ කොහොමද request කරනවා කියන එක requested ඉල්ලා සිටියා කියන එක ඉතින් ඕක හොඳට මොළුවට ගන්න ඕනේ වචන ටික දැන් බලමු කොහොමද මේ වාක්‍ය හරියටම හදන්නේ කියලා the department requested department එක දෙපාර්තමේන්තුව ඉල්ලුවලු the department requested කාගෙන්ද the naval and fishing communities නාවික හා දීවර ප්‍රජාවගෙන් මොනවද to be vigilant සුපරීක්ෂාකාරී වෙන්න කියලා to be vigilant මේ සම්බන්ධයෙන් in this regard මේ සම්බන්ධයෙන් කියන්නේ කොහොමද in this regard ආපහු බලන්න හරිම ලේසි the department requested the naval and fishing communities to be vigilant in this regard මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා ගොඩක් ලේසි වාක්‍යයක් මේ සම්බන්ධයෙන් in this regard නාවික හා දීවර ප්‍රජාව naval and fishing communities ඉල්ලා සිටියා requested දෙපාර්තමේන්තුව the department තේරුණා නේද බලමු අන්තිම එක මොකක්ද කියලා අන්තිමට තියෙන්නේ සුමට හා වඩා කාර්යක්ෂම සේවාවක් සැපයීම සඳහා කොළඹ කොටස් වෙළඳපොලේ සියලුම කාර්යයන් සැප්තැම්බර් 17 සිට ඩිජිටල් කරණය කෙරේ. ඉතින් මේක අපි බලමු මොනවද ඉගෙන ගන්න තියෙන්නේ කියලා. සුමට smooth වඩා කාර්යක්ෂම more efficient අන්න එහෙම කියන්න පුළුවන්. කොළඹ කොටස් වෙළඳපොළ Colombo Stock Exchange සියලුම කාර්යයන් all function ඩිජිටල් කරණය කරනවා කියන එක මගේ යාළුවෝ දන්නවා. ඒ කියන්නේ හැම තියෙන ડોකියුමන්ට්ස් ඕනම දෙයක් හැම දෙයක්ම තියෙන දත්ත හැම දෙයක්ම අර කම්පියුටර්ස් වලට දාලා ඒ කියන්නේ ඒ විදිහට සකසනවා කියන එක ඩිජිටල් කරණය කරනවා කියන්නේ අන්න ඒකයි. තේරුණා නේද? ඉතින් ඒකට තමයි ඩිජිටලයිස් කියන්නේ. ඩිජිටලයිස් කරනවා කියන්නේ අර ඔක්කොම ටික අර කම්පියුටර්ස් වලට දාලා හරියට පිළිවෙලට හදනවා කියන අදහස. ඩිජිටලයිස් තේරුණා නේද? බලමු එහෙනම් කොහොමද ඉංග්‍රීසි වාක්‍ය හැදෙන්නේ කියලා. All function of the Colombo Stock Exchange ඒ කියන්නේ කොළඹ කොටස් වෙළඳපොලේ සියලුම කාර්යයන් all function of the of එකෙන් දාන්න පුළුවන් of the කියලා දාලා මොහොක කාර්යයන්ද all function of the Colombo Stock Exchange තේරුණා නේද all function of the Colombo Stock Exchange කොළඹ කොටස් වෙළඳපොලේ සියලුම කාර්යයන් මොනවද කරන්න යන්නේ will be digitalized ඒ කියන්නේ කරන්න යනවා කියන අදහස ඒ කියන්නේ කෙරේ කියන අදහස ඒ කියන්නේ කරાવી කියන අදහස all functions of the Colombo Stock Exchange will be digitalized කවද ඉඳන්ද from September 17th සැප්තැම්බර් 17 ඉඳලා from September 17th to මොහොකටද මේ කරන්න යන්නේ මේවා to provide ලබා දෙන්න ඒ කියන්නේ සලසන්න to provide මොකක් ලබා දෙන්නද a smooth and more efficient service සේවාවක් මොන වගේ සේවාවක්ද හොඳ සුමට smooth ඒ වගේම වඩා කාර්යක්ෂම more efficient සේවාවක් service බලන්නකෝ to provide a smooth and more efficient service තේරුණා නේද? ඕක හරි ලේසි දෙයක්. හරියට මේවා ප්‍රැක්ටිස් කරොත් මේවා කවදාවත් ඔළුවෙන් අයින් වෙන්නේ නැහැ. ඉතින් මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න පොඩ්ඩක්. මේව ලියා ගන්න කට ඇරලා ප්‍රැක්ටිස් කරන තව කෙනෙක් එක්ක. මොකද ලියාගෙන තියාගෙන වැඩක් නැහැ. මොකද ඒක කිසිම තේරුමක් නැහැ. ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න නම් කතා කරන්නම ඕනේ වැරදි. දැන් මේවා
ගොඩක් දිග වුණත් කමක් නැහැ. Tamanට පුළුවන් විදිහට ප්‍රැක්ටිස් කරන්න. වරද්ද කරන්න. වචන එහෙම දාලා කරන්න. අඩුම ගානේ මේ වචන ටික ඔලුවට දාගන්න. තේරෙනව නේද? පුළුවන් විදිහට අපි කරගෙන යමු. හරි? එක පාට මේ මාසෙකින් ඉගෙන ගන්න, දෙකකින් ඉගෙන ගන්න එහෙම දේවල් නැහැ. අපි මේක ලස්සන්ට හිමින් ඉගෙනගෙන යන්න. හරියට ඉගෙන ගමු. හැබැයි හරියට ඉගෙන ගන්නවා කියලා මුලින් මේ කවදාවත් මේ ඉංග්‍රීසි කියන එක ඒ කියන්නේ මුලින් ඉඳන්ම හරියට ඉගෙන ගන්න බෑ. එහෙම දෙයක් තියෙනවා. මොකද එහෙම කරන්න ගියොත් තමයි අපි මේ හිත කතා කරන්න යන්නේ. ඒ කියන්නේ ග්‍රැමර් ගැන හිතනවා. එහෙම එපා. පුළුවන් විදිහට මේ broken english මගේ අර broken english program එක මතක ඇති කට්ටියට අන්න ඒ විදිහට try කරන්න. මොකද එහෙම try කරන්නේ නැතුව කවදාවත් මේ හොඳට කතා කරන්න පුරුදු වෙන්න බෑ. මොකද ගොඩක් කට්ටිය හිතනවා මං හරියටම ඉගෙනගෙන මේ කාත් එක්ක හරි කතා කරන්න යනවා. එහෙම බෑ. ඒව බොරු වැඩ. එහෙම කරන්න යන්න එපා. ඔයගොල්ලෝගේ කාලෙත් අපරාධේ. ඒක ගොඩක් අපරාධේ වැඩක්. ඒකින්ද එහෙම කරන්න යන්න එපා. පුළුවන් තරම් broken විදිහට කතා කරන්න. මේවා වුණත් අරගෙන broken විදිහට කතා කරන වචන එහෙම මෙහෙන් දාලා දන්න විදිහට තේරුණා නේද? මොකද ඔයයි ඔයාගේ ඉංග්‍රීසි ටික හදාගන්න ඕනේ. වෙන කෙනෙක්ට දැන් මට වුණත් කියන්න පුළුවන් මෙහෙම කරන්න කියලා. තව කෙනෙක් කියයි ඔහොම නෙමෙයි මෙහෙම කරන්න කියලා. හැබැයි අන්තිමට ඉගෙන ගන්න වෙන්නේ ඔයාට තනියම. තේරුණා නේද? ගුරුවරයෙක් ළඟට ගියත් ගුරුවරයාට පුළුවන් ඔයාට ඒ මූලික දේවල් කියලා දෙන්න. නමුත් ඔයා තමයි හොයාගෙන ගිහිල්ලා හැම දෙයක්ම ලස්සනට ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඒකයි මම කියන්නේ Tamanට ඉන්නේ Taman විතරයි. ඒකින්ද හරියට මේක කරගෙන යන්න. කලබල වෙන්න එපා. ඉවසීමෙන් කරන් යන්න. මොකද ගොඩාක් කට්ටිය තියෙන ප්‍රශ්නේ තමයි මේ ඉවසීම නැතිකම. අවුරුදු ගාණක් ඉගෙන ගන්න බැරි වුණ එකක්. අවුරුදු 30ක් 40ක් ඉගෙන ගන්න බැරි වුණ මේ ලැන්ග්වේජ් එක මාසෙන් ඉගෙන ගන්න යනවා. එහෙම කරන්න එපා. ඒවා මෝඩ වැඩ. එහෙම කරන්න ගිහලා ඔයගොල්ලෝගේ සල්ලිත් අපරාධ වෙනවා, කාලෙත් අපරාධේ. නිකන් ඇත්තරම හැම දෙයක්ම අපරාධේ. ඒකෙහිඳ හිමින් පටන් ගන්න. මේක ඔළුවට මේ ලොකු බරක් කරගන්න යන්න එපා. එහෙම කරොත් තමයි ඔයගොල්ලන්ට කවදාවත් මේ ඉංග්‍රීසි කියන දේ කතා කරන්න බැරි වෙන්නේ. හරි ලේසි. හරි. හැබැයි ඉවසීමෙන් හරියට කාලේ අරගෙන කරගෙන යන්න. ඉතින් ඔන්නක තමයි මට කියන්න තියෙන එකම දේ. පොඩ්ඩක් ආපහු බලන්න වාක්‍ය මොකද්ද? All function of the Colombo Stock Exchange will be digitalized from September 17th to provide a smooth and more efficient service. මම හිතනවාක හොඳටම ඔලුවට යන්නේ නැති කියලා එකම දේ මේව ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඔන්න ඔය දේ තමයි මම හැමදාම කියන්නේ. ඉතින් ඔන්න අදත් මම ලස්සන වාක්‍ය තුනක් කියලා දුන්නා. ඉතින් ඒ වගේම ඊළඟ සතියේ තව ලස්සන වාක්‍ය තුනක් කියලා දෙනවා. ඉතින් ඒ වගේම කාට හරි මගේ ක්ලාසස් වලට සහභාගී වෙන්න ඕන නම් මේ මගේ නම්බර එක දාලා තියෙනවා. ඉතින් ඒ නම්බර එකට කෝල් එකක් දෙන්න. ඉතින් ඒ නම්බර එකට කෝල් එකක් දීලා මගේ පන්ති ගැන විස්තර අහගන්න පුළුවන්. මොකද මගේ පන්ති ආවත් නැතත් මගේ වීඩියෝස් ටික බැලුවොත් ඕගොල්ලෝ ලොකු දෙයක් තමන්ගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් මේ ඉංග්‍රීසි සම්බන්ධයෙන්, ඉංග්‍රීසි සම්බන්ධයෙන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳට මොළුවේ තියාගන්න. එහෙනම් අපි ඊළඟ දවසේ ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වඩා ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.